මිස් විනාඩියක් කතා කරන්න පුළුවන්ද? නෑ මිස්, අපි බැංක් එක ඇතුලේ හිටියට අපි ඉන්ෂුරන්ස් කම්පැනි චුට්ටක් වාඩි වෙන්න පුළුවන්ද? චුට්ටක් වාඩි වෙන්න මිස්. මිස් අපි ලයිෆ් ඉන්ෂුරන්ස් එක බය වෙන්න එපා, බය වෙන්න එපා. ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් කියන්නේ සල්ලි මිස්ටර් හම්බ වෙනවා ඈ. සල්ලි මිස්ටර් හම්බ වෙනවා ගොඩක්. තේරෙනවද? මිස් ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් කියන්නේ දැන් හිතන්නකෝ සල්ලි ගොඩක් මිස්ටර් එකපාර හම්බ වෙනවා. හිතා ගන්න පුළුවන්ද? මැරුණාන් පස්සේ වුණත් මිස් නෑ කියලා හිතන්න එපා. මිස්ගේ පවුලේ අයට සල්ලි හම්බ වෙනවා. හිතා ගන්න පුළුවන්ද එහෙම සල්ලි කොහොමද දෙන්නේ කියලා? හොඳ වෙලාවට මිස් මේ දවස්වල අපේ ලොකු ප්‍රොමෝෂන් එකක් යනවා කොම්බෝ පැක් කියලා. ඉතින් මිස්ටර් හිතා ගන්න පුළුවන්ද අවුරුද්දේ පළවෙනි අවුරුද්දේ අපි මිස්ටර් සල්ලි දාලා දෙනවා. ඊට පස්සේ වාරික වශයෙන් 2500 ගානේ මිස්ටර් ගෙවාගෙන යන්න තියෙන්නේ. අවුරුදු 22ක් වෙනකොට පෙන්ෂන් එකක් වගේ දෙයක් මිස්ටර් හම්බ වෙනවා. මේ මිස් සේවින් ඉන්ෂුරන්ස් කියන්නේ මිස්ටර් හිතා ගන්න පුළුවන්ද මිස්ටර් පවුලක් නෑ, මිස්ටර් ගෙයක් නෑ, මිස්ටර් කාර් එකක් නෑ, මිස්ටර් කිසිම දෙයක් නෑ. එහෙම කියලා හිතන්නකෝ. එහෙම තුට හැපිනස් එක නැතුව යනවා. එතකොට ජීවත් වෙන්න බලාපොරොත්තුවක් නැහැ. හරිද? එතකොට ටිකක් වයසට යද්දි මේ හැමදේම කිසිම දෙයක් කරගන්න බැරි තත්ත්වෙට මිස් වැටෙනවා. හැබැයි ඒ තත්ත්වෙට අපි ඉන්නකම් මිස්ටර් වැටෙන්න දෙන්නේ නෑ. අපි සල්ලි ඔක්කොම අපි ගන්නවා. ඊට පස්සේ ෆියුචර් එකේදී වයසට ගියාම අපි මිස්ටර් සලකනවා. හිතා ගන්න පුළුවන්ද? කාත් කවුරුවත් නැතුව ඉන්නකොට අපි සලකනකොට කොහොමද මිස්? අපි එහෙම තමයි මිස්ටර් කරන්නේ. ඒ වගේම තමයි මිස් ඔයාට හොස්පිටල් යන්න වුණා කියන්නකෝ, ඔයාට අසනීපයක් මොකක් හරි වුණා කියන්නකෝ, ඔයාට ඩොක්ටර් ගාවට යන්න දෙන සල්ලි දෙන්නේ අපි. හිතා ගන්න පුළුවන්ද? මටත් හිතා ගන්න බෑ. හැබැයි අපි එහෙම තමයි කරන්නේ. ඔයා හිතන්නකෝ ඇක්සිඩන්ට් ප්ලෑන් එකක්. අපි හිතන්නේ නැති විදියට දැන් ඔයා මේ බැංකුවෙන් එළියට ගියාම ඔයාට ඇක්සිඩන්ට් එකක් වෙන්න පුළුවන්. කවුද උදව් කරන්නේ? සල්ලි දෙන්නත් කවුරුත් නෑ. අපි මිස්ටර් උදව් කරනවා. ඔයා හිතන්නකෝ කාර් එකක් එකට හැප්පුණා කියලා. හැප්පිලා ඔයාට ලොකු ඩැමේජ් එකක් වුණා. අපි දෙනවා ඔයාට සල්ලි. හිතා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මිස්ගේ හැම බොඩි පාර්ට් එකටම අපි ගාව මිලක් තියෙනවා. මිස් හිතන්නකෝ මිස්ගේ අතින් ගියා කියලා 25,000. කකුලෙන් ගියා කියලා 25,000. ඔළුවෙන් ගියා කියන්නකෝ 35,000. ඉතින් කොටසට ගාන වැඩි, යට කොටසට ගාන අඩුයි. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන්ද ඔයාගේ ඇඟේ පාර්ට් වලින්ම ඔයාලට සල්ලි හම්බ කරන්න පුළුවන් ඉන්ෂුරන්ස් එකක් දැම්මම. ඉතින් මිස් ඉන්ෂුරන්ස් එකක් දැම්මම මේ ඩොකියුමන්ට් වගයක් තියෙනවා. මිස් සයින් කරලා විතරක් දෙන්න මට පුරවන්න පුළුවන්..